ඕන් එක ගන්න. එන්න ටෙම්පරරි පොත අරන් එන්න. टेम्परी विजय टेम्परी पता रंगेंडे अधिक नाद रटा सहित फोन परिचय वरकट लियंडु एकेत्ती नो දැන් වෙන රටවල් වල බලන්නේ පුළුවන් තරම් ශබ්ද අඩු කරන්න. ඔය මේ දැන් බලන්න අද දැන් බලන්නකො අපි බස් දැන් 7-8ක් විතර චෙක් කරා. ඔක්කොගේම ඉන්නේ తాවකාලික රියදුරු. හරිද? ඒකට ඔයා වගකීමක් නැහැ කියලා කියන්නේ නෑ. ඔයා මේකට නැග්ගනම් ඔයා මේක රියදුරා. මේ වගේ හෝන් 10ක් පාලා මෙයාගේ එනකොට මම ඒවද ඔයාලා නගර සභා හෝල්ට් එක ළඟ හෝන් දානවා මේ අපිට ගෙදරට ඇහිනවා. පොලිසිය දුරට ඇහිනවා. හරිද? පරිසරය විනාශ වෙනවා. අනිත් හෙඩෙක් ස්පිරිතාලේ ළඟ දිහා හිටන් ඇහිනවනේ. හරිද? ඒකින්ද පරිසර දූෂණය එකක් තමයි මේ අධික ශබ්දය. හරිද? ඕගොල්ලන්ට හරි ජොලි මේක. අපිට ජොලි නෑ වුණා. ඒකයි වෙන්නේ. ඕගොල්ලොත් මේ රටේ පුරවැසිය ඕගොල්ලන්ට තියෙනවා මේ පරිසරය සහ රට ආරක්ෂා කරගන්න සුරක්ෂා කිරීමේ ඔයාලට අයිතියක්.
හෝන් එක. හෝන් එක ගන්න හෝන් එක. මේ රටින් එවන්නේ මේ හෝන් එක විතරයි නේද? ඒක රටින් මේ බෙල් එක නෑ. මේක බෙල් එක මේක බෙල් එක. ගානවා ගන්න බෙල් එක දින්න. ඉතනටින් ආවේ මේ හෝන් එක මොකද? ඔය බස් එකේ විදුර නෙවෙයි. අහන බස් එකේ ටෙම්පරරි විදුර එන්නේ කිසිම වගකීමක් නැහැ මේ. ඉතින් ඔයාට මේ හෝන් එකේ සද්දේ ඔයාට දරන්න පුළුවන්ද කියලා බලන්න. පුළුවන්ද? අරක දරන්න පුළුවන්ද? ඈ? මේ අහන දෙයට උත්තර දෙන්න. ඔබතුමාගේ කනට මේ අධික තත්ත්වය දරන්න පුළුවන්ද? ඈ? ඒකේ හිරියරයක් නේද? එතකොට ඕගොල්ලෝ ඔය මේ බස් එක වවුරියා වන්රාට කී දෙනකොට හිරියර කරගෙන දෙන්නේ එතකොට? ඒකින්ද මේක මිනිසුන්ට හිරියරයක් පරිසරයට පරිසර දූෂණයක් පරිසරයට හානියක්. හරිද? මේකට එනවා නිෂ්පාදිත සමාගම විසින් එවන හෝන් එකක් තියෙනවා. ඒක හොඳටම ප්‍රමාණවත් පාර එලවන්න. ආයෙකට අමුතුවෙන් රට පහක තියෙන කඩවල තියෙන ඔක්කොම හෝන් අරන් මේකට හයි කරන්න එපා. ඒක හරි නෑ. තේරුණාද? ඒක සමාජයට හිරියරයක්. සමාජයට පිළලයක්. තේරුණාද? ඔයාලට ජොලියක්. එහෙම වෙන්න බෑනේ. ජොලි වෙනවා නම් අපි ඔක්කොම එකට ජොලි වෙන්න ඕනේ. මේ අපි ඔක්කොම එකට ජොලි වෙන්න බෑ ඔයා මේ කරන වැඩෙත් එක්ක. නේද? දැන් ඕගොල්ලන්ට මේ හෝන් නන මිහිගිද? ඈ? අර බලන්න අර එක වන්ට අම්මෝලු ඒ කාර් එකේ සාමාන්‍ය ගෑනු කෙනෙක් එහෙම බයිසිකලයක් පදන් ගියා. ඒ ගෑනු කෙනා බයිසිකලෙන් බිමට පෙරලෙනවා මේ ගාන හෝන් වල.